Hello Lara friends, ඉතින් කොහොමද ඔයාලට? ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ Laravel PayHere වීඩියෝ සීරීස් එකේ දෙවැනි වීඩියෝ එකත් එක්ක. ඉතින් Laravel PayHere කියන්නේ PayHere Laravel වලට ඉන්ටිග්‍රේට් කරන්න පුළුවන් lazy ක්‍රමයක්. ඇත්තටම මේක ප්ලගින් එකක්. මේක third party plugin එකක්. ඔයාලට වැඩි විස්තර බලා ගන්න පුළුවන්. මම මේ දැන් දාන කාඩ් එකෙන් ඔයාලට දකුණු පැත්තෙන් පෙනෙයි පොඩි කාඩ් එකක්. මේ කාඩ් එකට ගිහිල්ලා බලන්න ඉන්ට්‍රොඩක්ෂන් වීඩියෝ එක. ඔයාලට එතකොට අයිඩියා එකක් ගන්න පුළුවන්. මොකක්ද මේ ප්ලගින් එක කොහොමද මේක වැඩ කරන්නේ කියලා. රයිට් එහෙනම් අපි මේ වීඩියෝ එකෙන් බලමු Laravel PayHere plugin එක අපේ Laravel project එකට install කරන විදිහ. ඉතින් ඔයාලට පේනවා ඇති මම දැන් ඉන්නේ Laravel PayHere official website එකේ. ඔයාලටත් මේ official website එකට එන්න පුළුවන්. මෙන්න මේ link එකෙන්. මේ ලින්ක් එකට ආවට පස්සේ, ඒ කියන්නේ මේ වෙබ්සයිට් එකට ආවට පස්සේ මෙතන පේන්න තියෙනවා documentation වලට link එකක් docs කියලා. මේ docs link එක උඩ ක්ලික් කරාම අපිට බලා ගන්න පුළුවන් Laravel PayHere plugin එකේ official documentation එක. ඉතින් මේ documentation එකේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන quick start කියලා තියෙනවා page එකක්. ඉතින් මේකේ step by step Laravel PayHere plugin එක ඔයගොල්ලෝගේ project එකට install කරලා පොඩි demo එකක් එහෙම නැත්නම් පොඩි testing එකක් කරලා බලන්න පුළුවන් normal checkout එකකින්. ඒ step ටික තමයි මෙතන තියෙන්නේ. ඉතින් ඔයාලට මේක ෆලෝ කරන්නත් පුළුවන් ඉන්ස්ටලේෂන් පේජ් එක ෆලෝ කරන්නත් පුළුවන් කොහොමත් මේ ඉන්ස්ටලේෂන් පේජ් එකේ දෙන කන්ටෙන්ට් එකමයි මෙතන ක්වික් ස්ටාර්ට් පේජ් එකේ මෙතන ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ඉන්ස්ටලේෂන් එක ඒ සේම් කන්ටෙන්ට් එක තියෙන්නේ ඊට අමතරව අපි අර ටෙස්ටිං එකක් කරලා බලන්න ඕන නිසා මේ ප්ලගින් එක කොහොමද වැඩ කරන්නේ කියන එක මෙතන අමතරව ඉන්ක්ලූඩ් කරලා තියෙනවා ඉතින් ඒ නිසා ක්වික් ස්ටාර්ට් එක ඔයගොල්ලන්ට ලේසි වෙයි ෆලෝ කරනවා නම් ඩොකියුමන්ටේෂන් එක හරි anyway මම ඩොකියුමන්ටේෂන් එක ෆලෝ කරන්නේ මම ඔයගොල්ලන්ට පෙන්නන්නම් ID එකෙන් කැලින්ම කොහොමද අපි step by step Laravel PayHere plugin එක අපේ project එකට install කරගන්න කියලා. හරි මේ තියෙන්නේ මම හදාගත්ත අලුත් Laravel 11 application එක. මේකට තමයි අද අපි Laravel PayHere plugin එක install කරන්නේ. ඉතින් අපි ඉස්සෙල්ලාම කරන්න ඕන composer.json කියන ෆයිල් එක ඕපන් කරගෙන මේක මෙන්න මේ අන්තිම හරියෙන් මෙන්න මේ කෝඩ් එක පේස්ට් කරගන්න ඕනේ. ඉතින් මේ කෝඩ් එක ඔයගොල්ලන්ට ගන්න පුළුවන් documentation එකේ installation එක page එක follow කරොත්. ඉතින් අතරම මේ අපි add කරන්නේ private composer repository එකක්. මොකද මේක paid plugin එකක්. මේක normal composer package එකක් වගේ install කරන්න බෑ. මොකද ඒ repository එක නෙමෙයි අපි host කරලා තියෙන්නේ. මේක host කරලා තියෙන වෙනම private composer repository එක. ඉතින් ඊළඟට මම මගේ terminal එක open කරගෙන composer require Laravel PayHere කියන කමාන්ඩ් එක රන් කරනවා මෙතනින් තමයි අපේ පැකේජ් එක ඉන්ස්ටෝල් කරගන්න අපි පටන් ගන්නෙ. ඉතින් මේ වෙලාවේදී මම no cache කියන ටැග් එකත් මම පාස් කරනවා මොකද මගේ ප්ලගින් එක මම කලින් මේකට ඉන්ස්ටෝල් කරපු නිසා කෑෂ් වලින් ලෝඩ් කරනවා. ඉතින් ඒක එහෙම කරොත් මට මේ ටියුටෝරියල් එක හරියට හදාගන්න අමාරුයි. ඒ නිසා මම no cache කියන එක පාවිච්චි කරනවා මේ වෙලාවේ. එතකොට fresh installation එකක් වගේ තමයි යන්නේ cache එක පාවිච්චි කරන්නේ නැතුව. ඉතින් ඔයගොල්ලෝ no cache use කරන්න ඕන වෙන්නේ නැහැ. එහෙනම් අපි මේක run කරමු. ඉතින් ඔයාලට පේනවා ඇති Laravel PayHere දැන් install වෙන ගමන් තියෙන්නේ. හැබැයි අපිට මෙන්න මේ වගේ prompt එකක් එනවා මේක install කරද්දී. මොකද මේක paid plugin එකක් නිසා ඔයගොල්ලන්ට ඔයගොල්ලන්ගේ authentication එක කරගන්න ඕන username එකයි password එකයි මෙතනට දෙන්න ඕන. ඉතින් ඉස්සෙල්ලාම අහන්නේ username එක. මේ username එකට ඔයගොල්ලෝ දෙන්න ඕන ඔයාලා plugin එක purchase කරද්දී දුන්න email address එකයි plugin එක purchase කරාට පස්සේ ඔයගොල්ලන්ට හම්බුන license key එකයි තමයි මෙතනට දෙන්න ඕන. දැන් මම username එක මගේ email address එක දුන්නා. එතකොට password එක වෙන්නේ මට හම්බ වුණ license key එක. ඒකත් මම මෙතනට paste කරනවා. ඉතින් ඊට පස්සේ අපෙන් අහනවා මේක මෙන්න මේ කියන path එකේ auth.json කියන ෆයිල් එකක් create කරලා මේක globally store කරන්නද කියලා. ඉතින් ඇත්තටම මේක ඔයගොල්ලන්ට මෙහෙම install කරන්න එකේත් වරදක් නැහැ. හැබැයි නැත්තම් ඔයගොල්ලන්ට කරන්න පුළුවන් වෙන විදියක් තමයි මේ auth.json එක ඔයගොල්ලන්ගේ app level එකෙන් create කරගන්නත් පුළුවන්. ඉතින් ඒකට ඕන දේවල් documentation එකේ මම දාලා තියෙන්නේ. ඉතින් මම දැනට මේක no කියලා දෙනවා. මේක skip කරලා අපි plugin එක download කරගන්නවා අපේ project එකට. ඉතින් ඔය වගේ මිනිත්තුවක් හෝ දෙකක් ඔයගොල්ලන්ට යන්න පුළුවන්. ඔයගොල්ලන්ගේ connection එකේ speed එක අනුව. ඉතින් ඊට පස්සේ මෙන්න මේ වගේ මේ package එක install කරගත්තා කියලා අපිට බලා ගන්න පුළුවන් මේ විදිහට. ඉතින් ඊට පස්සේ මම PHP artisan PayHere install කියන command එක run කරනවා. ඉතින් මේ command එකෙන් PayHere plugin එකේ තියෙන config file එකයි assets සහ migration වගේ files ටිකක් අපේ application එකට publish කරනවා. ඒ වගේම මෙතනින් message එකකින් අහනවා prompt එකකින්
would you like to run the migrations now? ඒ කියන්නේ අපි මේ මයිග්‍රේෂන් පබ්ලිෂ් කරාට පස්සේ මෙතනින්ම මයිග්‍රේෂන් ටික රන් කරලා දෙන්නද කියලා අහන. ඉතින් මම මෙතනට yes කියලා දෙනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් PayHere has been installed කියලා මේ වගේ success message එකක් එනවා. ඒ වගේම ඔයාලට බලා ගන්න පුළුවන් අපේ migration files ටික මේ වගේ රන් වෙලා තියෙනවා. right. ඉතින් ඊට පස්සේ අපි රන් කරගන්න ඕන ඔයගොල්ලෝ PayHere panel එක use කරනවා නම් PHP artisan filament assets කියන මෙන්න මේ command එක රන් කරන්න ඕන. මේකෙන් අපි filament panel එකට ඕන assets එක අපේ application එකට publish කරනවා. ඉතින් මේක රන් කරන්න ඕන වෙන්නේ ඔයගොල්ලෝ PayHere panel එක use කරනවා නම් විතරයි. මොකද මම දන්නවා ඔයගොල්ලෝ ගොඩක් දුරට මේ panel එක use කරයි. මේක ගොඩක් benefit එකක් ගන්න පුළුවන් feature එකක් නිසා. ඉතින් අපි දැන් බලමු මේ panel එක දැන් අපේ application එකේ වැඩ කරනවද කියලා. මම demo.test website එකේ PayHere කියන URL එකට එනවා. ඉතින් ඔන්න ඔය විදිහට අපිට බලා ගන්න පුළුවන් අපේ Laravel PayHere plugin එක මේ වගේ successfully install වෙලා තියෙනවා. ඉතින් මේ Laravel PayHere panel එකට log වෙන්න නම් අපි ඉස්සෙල්ලම අපේ application එකේ user කෙනෙක්ව create කරගන්න ඕනේ. ඉතින් ඔයගොල්ලෝගේ application එකේ user කෙනෙක් ඉන්නවා නම් දැනටමත් එයාගේ credential මෙතනට දාලා ඔයාලට panel එකට log වෙන්න පුළුවන්. මගේ application එකේ තාම කිසිම user කෙනෙක් නැහැ. ඒ නිසා මම අලුතෙන් user කෙනෙක් create කරගන්නවා seed එක පාවිච්චි කරලා. ඉතින් ඔයගොල්ලෝ database seed එක open කරොත් ඔයාලන්ට පේනවා ඇති මෙන්න මේ sample user අපිට create කරගන්න පුළුවන් අපේ table එකේ php artisan tb seed කියන command එක run කරලා. ඉතින් ඊට පස්සේ මම මෙන්න මේ credential එක පාවිච්චි කරනවා අපේ testexample.com user ගේ password එක වෙන්නේ password. ඊට පස්සේ මේ වගේ අපේ application එකට log වෙන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ Laravel PayHere plugin එක install කරාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් PayHere panel එක. ඉතින් මේකේ තව ගොඩක් වැඩ තියෙනවා. ඉතින් අපි ඒවා ඉස්සරහ videos වලින් කතා කරමු. ඉතින් මේ වීඩියෝ එක ගැන මොකද හිතුනේ? අනිවාර්යෙන් පල්ලෙහෙන් comment එකක් දාන්න. ඒ වගේම වීඩියෝ එක like කරන්න. channel එකත් subscribe කරලා තියාගන්න. channel එක subscribe කරලා නැත්නම් යාළුවන්ටත් දැනගන්න මේ වීඩියෝ එක share කරන්න. අපි ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු.